किधर एक प्रीति एंगी इन्ना वादा अदेव हम प्रथम उगड़ो यार प्रार्थना करना वा नेवद यीशु स्वांसे की नाम इन सुबालुत्ता उरुत्ता क्वेवा सुबना वासरा क्वेवा वेवासरण आवश्य उत्तम पोषण देवी अन्वास आपे जीवित देना टेनवा वचने सलकना बीट सुब सिद्ध टेनवा देवी अन्वास की वचने तमाय आपे जीवित शक्ति लटे दिव्यान्वास की वचने तमाय अट मुड़ अब मुड़ मणि शक्ति लटे आमे की देने पशु की वसर बुरा आड़ प्रीति सीटिया किधन प्रीति सीटिया भयवेपा सीतला दार दिव्यान्वास की अभिमुख प्रीति अब दिव्यों संपूर्ण की देने प्रीति पशु की वसर निमा कला अलुत्तु बलवंत वसरक दिव्यान्वास अब दीला दिव्य अब जीवित सियाल इट कर वसरक्तम स्वामी निवास की अब लभिला दिव्य आमे स्वामी निवास एलिधर कारण मंगद जीवित कथाकान शुद्धात्म से विश्वासवंत अदवस तब कथाकान मम्मी की मारत गावकी तोर गे स्वामी निवास एलिधर तबिवे पशु तवीम साम पशु तवीम साम देवसर देवी अन्वास अलू बल की नप पुरावन डोन पशु की वसर वाला भी प्रश्न गाविना वेदना मध्य गमन कला रोग मध्य देश अदटा प्रश्न मध्य गमन कर मे सिरी नवा नम देवी अन्वास की करुणावे किसी अड़वा कुने ओयाटत मटत देवी अन्वास विश्वास कर ओयाटत मटत उसे किसी दवसक किसी उनासे की प्रेम अड़क लेने अभी विनाश उनासे तुन्ने ने अभी अविश्वासवंत वेला हिटिया अभी अविश्वासवंत वेला उनासे की आज्ञा कड़क रात अभी अविश्वासवंत वेला उनासे की ऐत तुना उनासे ना किसी दवस कभी ऐत तुने ने उनासे अभी विनाश दुन्ने ने अभी अत्तर इन्ने के ने दुन्ने ने अभी पापे करा दीम उनासे अभी उतोर गाते ने अभी धर्मिष्टिया उन्ना से अभी तौरगत ने अभी प्रज्ञावती इन सहने से अभी तौरगत अभी हर की लिता पुणी सहने वे अभी अभी जीवत लाइन देवी अन्ना से अभी लंगीट पुणी सा आमेन इना सिने वे अभी तवस्त मेने नोने अमा अभी अबा दे सिधु नोन हेम देम असुकी वसर तो अभी इटुक लाद उन्ना से अभी उन्ना से विश्वासवंत उनाद अब अब क्रिया की नम कारण की अभी उन्ना सर विश्वासवंत उन्ना शुद्ध कम अभी उन्ना सर विश्वासवंत उन्ना उन्ना सी आज्ञा भवत्तम अभी उन्ना सर विश्वासवंत उन्ना उन्ना सी प्रेम पेवदीला अभी उन्ना सर विश्वासवंत उन्ना औकरण के उन्ना से कहमति नए के लिए देने के न अभी पाप है निदास सुना द अभी आयु तो काम बोलेंगे अपराध बोलेंगे अभी आयत तो ना द ऐतन देवी अन्ना से कहमत अभी की पशु की वासर बुरा उठ अभी हर या कारो उन्ना से निटुकल आद शुद्धात में अन्ना से मैं उदास न बड़े मांगा पेन ना उन्ना क्या आत्मे अब क्या आत्मे समय एक कंग वेला मांगा पेन ना ने अब हरित या कुन्ना से निटुकल आद वचने कपा दमा पन्न पुलवट बराकुति बेन्ने मक्निसा दाई कीवे ओ उत्तर देमिन स्वामीनी एक वटकर हारा पोर दमन तुरु मे अवृत्ते तिबुनावे इन पशु बल दरुवत यावत
නැත්නම් ඒක කපා දමන්න පුළුවන් නැයි ඔහුට කීවේය. අත්තික්කගේ උපමාව ගැන යේසුස් වහන්සේ දා උනස් ගෝලයන්ව කතා කළා. අද දවසේ ජීවිත යාඥා ගෘහයේ දේව සෙනඟට උනස් මේ උදෑසන කතා කරමින් සිටිනවා. අත්තික්කගේ උපමාව පිළිබඳව ශුද්ධාත්මයන් වහන්සේ කියලිදරව්ව. අමෙන්. වචනේ කියන උනස් මේ උපමාව කියනසේ එක් මිනිසෙකුගේ මිදිවතේ අත්තික ගාක් සිටවා තිබුණේය. එක්තරා ස්ථානයක ඒක අපි තව තැනක බලද්දි කියනවා ඔලිව් වත්තක මිනි ගාක් හිටවල තිබුණලු. මෙතන කියනවා මිනිසෙකුගේ මිදිවතේ අත්තික ගාක් සිටවා තිබුණේය. මේක අත්තික වත්තක්ද නැත්නම් මිදි වත්තක්ද? මිදි වත්තේ හිටවල තිබුණ අත්තික ගාක් एक मनुष्य की मिधि वाते अत्तिका गस कियला ने गा क्यों होते हैं एक वचन है बहु वचन है एक वचन है तो और मित्र वचन है कि ये ना वहाँ मिधि वाते एक अत्तिका गा सीटा वाला ती बुना लो और वे का एक ऐडी सोए में ना आए काउ तेंगे ने ये अत्तिका गा सीटा वो मनुष्य आए का दावस सग मैं अत्तिका गा एक ऐडी सोए में ने ना वहाँ एक दावस सग मैं दावस है ඔහු ගෙඩි සොයමින් යනවා. යාත්‍තික ගයෙන් ගෙඩි ලබා ගන්න පිණිස බලාපොරොත්තුවක් ඇතුව ඔහු වෙනවා. ඔහු ආපහු ගමනේදී නමුත් කිසිවක් සම්බවුනේ නැත. මේ යාත්‍තිකයේ ඔහු බලාපොරොත්තුන කාරණාව සම්බවුණාද? මොහු අත්තික ගයෙන් සොයාගෙන ආවා. ඔහුට සඵලවත් වූ ඵලදායකයක් ලැබෙයි. ඒකේ ඵලදාව ලැබෙයි. මට ඒක ගන්නට පුළුවන් කියලා. නමුත් වචනේ කියනවා ඔහුට සම්බවුනේ නැල්ලු. ඔහුට සම්බවුනේ නැල්ලු. උනාස්ගේ වචනේ ඉස්සරහට කියනවා එවිට ඔව් මිදිවත්ත බලන්නාට කතා කොට බලව මේ තුන් අවුරුද්දේම මේ අත්තික ගහේ ගෙඩි සොයා ආ නමුත් කිසිවක් සම්බවුනේ නැත. ඒක කඹා දමාපන්. හාලෙලූයා. මෝ මේ දවසේ ඇවිල්ලා කියනවා මං අද මේ දවසේ ආවා පොකටද වත්ත බලා ගන්නට කියනවා මම මේ දවසේ ආවා මේකේ ඵලදාව ලබන පිණිස ඔව එක දවසක ආවා ඔව් කියනවා මම මේ තුන් අවුරුද්ද පුරාම ආවා මේකෙන් ඵලදාව ලබා ගන්න පිණිස නමුත් මට කිසි දෙයක් සම්බවුනේ නැහැ ඒක කපා දමන්නට කියලා කියනවා සිනේවන්තනි අපගෙන් පළදාව බලාපොරොත්තුෙන් ආවා. ආමේ. උනස් පළදාවෙන් ඇවිල්ලා උනස්ගේ වචනේ අපි දකින්නේ ඔහුට කිසි දෙයක් සම්බවුනේ නැහැ. ඔව් වසර කීයක් කියලාද කියන්නේ? තුන් අවුරුද්දේම මේ අතිකගය ගෙඩි සොයා ආ නමුත් කිසිවක් සම්බවුනේ නැහැ. සෙනෙවන්තේනි. මයිකය ඔබෙන් ඇව්වේ අපි ස්වාමින් වහන්සේට අයිති දේ වසර නිමවන තෙක් ලබන වසර නිමවන තෙක් අපි හරි ආකාරව උන්වහන්සේට කරාද? පළදාවගෙන දේවල් අපි උන්වහන්සේට කළාද? උන්වහන්සේ බලාපොරොත්තු වෙන දේවල් අපි උන්වහන්සේ ඉදිරියේ කළාද? දෙවියන් වහන්සේගෙන් ආශිර්වාද ලබා ගන්න පිණිස අපි යාපත්‍ය අපි උන්වහන්සේට කළාද? උන්වහන්සේ කියනවා මම අවුරුදු 3ක් සොයාගෙන ආවා. මම වසර ගාණක් සොයාගෙන ආවා. මං ඔයතුලින් පළදාවක් ලබා ගන්නට පුළුවන් වෙයි මා බලාපොරොත්තු වෙන දේ ඔයාගේ මිදිවත්තෙන් ඔයාගේ අත්තික ගසෙන් ඔයතුලින් ලබා ගන්නට පුළුවන් වෙයි කියලා උනාසේ ඔබ කෙරෙහි මා කෙරෙහි බලාගෙන ආවා. වත්ත බලා ගන්න ස්වාමියාට කියනවා කිසිවක් සම්බවුනේ නැහැ මං තුන් අවුරුද්දක් ආවා. ඒක කපා දමන්නද කියලා. පියාණන් වහන්සේ දවස් පතා අපේ ජීවිතවලට ආවා.
ස්වාමීන් වහන්සේ දවස් පදා අපේ ජීවිතවලට ඇවිල්ලා බැලුවා. උනාසිකේ වචනේ කියන්නේ උනාසිකේ රාජ්‍ය ප්‍රකාශ කරන්න ප්‍රථම යේසුස් වහන්සේ කියනවා පසුතැවිලි මෙයා ළමක් නිසාද ස්වර්ග රාජ්‍ය ලන්න තිබේ කියලා. පසුගිය වසර නිමා වෙනකන් අපි දෙවියන් වහන්සේ ඉදිරි හරි දේවල් ඉෂ්ට කරාද උනාසිකේ රාජ්‍යයට? උනාසිකේ කැමතිද අපි ඉටු කළාද? මේ උදෑසන දෙවියන් වහන්සේ මොනවාද කියන්නේ? ස්වාමීන් වහන්සේ දුක් මුසුව ඒ ස්වාමියා දුක් මුසුව කියනවා මට ඕන දේ හම්බ වුණේ නැහැ. මං අවුරුදු 3ක් බලාගෙන ආවා. පියාණන් වහන්සේ අපි ළඟට කොයි කාලයක් කොච්චර ස්ථානවලදී පියාණන් වහන්සේ කොයි තරම් අවස්ථාවලදී අප ළඟට ඇවිල්ලා දේ වචනේ කියන්නේ අපි පළ දැරීමෙන් තමයි අපි දෙවියන් වහන්සේට ගෞරව ගේන්නට යන්නේ. ආමෙන්. අපි සාර්ථක මිනිස්සු වුණා තමයි අපි දෙවියන් වහන්සේ සතුටු වෙන්නට යන්නේ. ආමේ. අපි පළ දැරීමෙන් තමයි දෙවියන් වහන්සේට ගෞරව උපදවන්නට යන්නේ. ආමේ. මේ පොළවේ ඉන්න අපි සාර්ථක ජීවිතයක් ගෙවුවොත් තමයි අපි පෞල සාර්ථක වෙන්නට යන්නේ. අපි සැබෙවීම දෙවියන් වහන්සේ දැනගෙන දෙවියන් වහන්සේට ප්‍රථම ස්ථානේ දීලා ස්වාමීන් වහන්සේ කැමති දේ කළොත් තමයි අපේ පෞල් සාර්ථක වෙන්නට යන්නේ. අපේ පරම්පරා දාසකට ආශිර්වාද වෙන්නට යන්නේ. දෙවියන් වහන්සේ නැතුව අපිට ඉදිරිය යාමක් නැහැ. දෙවියන් වහන්සේ මේ වසරේත් අපට අවස්ථාවක් ළඟා කරමින් සිටිනවා. උනාසී ආවා. උනාසී බලාපොරොත්තු වුණ දේවල් අපි උනාසීට අපි සැබෙයිම ඉටු කළාද ඉෂ්ට කළාද කියලා උනාසී පළ දරණ එක උනාසීගේ ඒ පළ දැරීම උනාසී මයිමේට පත් කරන දේ ඒ කියන්නේ උනාසී බලාපොරොත්තුෙන් ආවේ ඵලයක් ලබා ගන්නට. අවුරුදු 3 මාරක් කුලා උනාසී ආවලු. අවුරුදු 3ක් පුරා. නමුත් උනාන සම්බුන් නැල්ලු එක. උනාසී කියනවා ඒ කපලා දමන්නට කියලා. සෙනෙවන්තේ. දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන දේ ඒ ස්වාමියා බලාපොරොත්තු වෙන දේ අපිට අරියාකාරව දෙන්නට බැරි වුණොත් දෙවියන් වහන්සේ අපිට ගියයි ඔයා මගේ රාජ්‍යෙ සුසුසු නැහැ කියලා. පල දෙරීමෙන් තමයි දෙවියන් වහන්සේට ගෞරව ගේන්නට යන්නේ. එතකොට අපිට පැවරුණ හැම වගකීමක් යේසුස් වහන්සේ දැනගෙන අපි කරපු ස්වාමීන් වහන්සේගේ හැම වගකීමක් අපි හරියාකාරව උන්වහන්සේ ඉටු කළාද? අපි අතින් අපි දෑත් වලින් අපි ක්‍රියාවෙන් වචනෙන් ස්වාමීන් වහන්සේගේ රාජ්‍යයට කරන්නට ඕන යුතුයකම් අපි හරියාකාරව ඉටු කළාද? උනාසි කියනවා ඒක කපලා දමන්නට කියලා. මං 3 අවුරුද්දක් ආවා. අපි අවුරුදු ගානක් ඉන්නට පුළුවන් ක්‍රිස්තියානි ජීවිතය තුළ ස්වාමීන් වහන්සේ තුළ මේ පොළොවේ ඉන්න කිතුනුවන් ස්වාමීන් වහන්සේගේ නාමයේ කර්ණ කොටගෙන අවුරුදු ගානක් ඉන්නට පුළුවන්. ආ දෙවියන් වහන්සේව දැනගෙන වසර ගානක් ඉන්නට පුළුවන්. නමුත් දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන දේවල් අපි ජීවිතවලින් ඉටු කළාද? දෙවියන් වහන්සේට ප්‍රථම ස්ථානය දුන්නද? රාජ්‍ය පාලකයෝ, ලෝක මිනිස්සු, ක්‍රිස්තියානි මිනිස්සුෝ ස්වාමීන් වහන්සේට ආයිති ස්ථානය දුන්නද? උනාසී වසර 3ක් ඉවසීමෙන් මේ ගස දෙස බලා හිටියලු. වචනේ කියනවා උනාසී අපි ගැනත් ඉවසීමෙන් බලාන ඉන්නවා. බලාන සිටියා. පසුගිය වසර වෙනකම්ම උනාසී බලාගෙන සිටියා. දවුනා සේවිලා කියන මේ කපලා දමන්නට කියලා. ඊට පස්සේ ස්වාමියා මොනවද කියන්නේ? බලම වචනේ. ස්වාමීන් වහන්සේ කියන මේක පොළොවට බරක් තිබෙන්නේ ඇයි? ඇයි මේක බරක් තිබෙන්නේ? මම මගේ දෙවියන් මගේ දරුවා වෙලත් ඇයි මගේ කාරණාව ඇයි සඵලවත්කම ඇයි සාර්ථකත්වය ඇයි මං බලාපොරොත්තු වෙන දේවල් හරියටම අඩිෂ්ඨ කරන්න බැරි වුනේ? උනාසිකේ වචනේ කියනවා ඔව් උත්තර දෙමින්. කවුද උත්තර දෙන්නේ? ස්වාමියා උත්තර දෙනවා. ස්වාමියා උත්තර දෙමින් කියනවා. ස්වාමියා උත්තර දෙමින් කියනවා ස්වාමීනි ඒක වටකර ආරා පෝර දමනතුරු මේ අවුරුද්දේ තිබුණාවේ. යේසුස් වහන්සේ පියාණන් වහන්සේට කියනවා ඔයා ගැනත් මං ගැනත් වත්ත බලා ගන්න ස්වාමියා අපිව බාර දීලා ඉන්නව යේසුස් වහන්සේ.
अभी वादान्ना देवियान वासे किया नवा स्वामीनी एक मैं आवृत्ति दिए निर्णय देन्ना मैं आवृत्ति अभी निर्णय देन्ना स्वामीनी कट अभी एक हार ला अभी एक वातुर दाला बलान्ना अभी एक आवश्य पोषण दीला बलान्ना कहूँ तो क्या नहीं वत्त बलागन स्वामिया अभी बलागन स्वामिया कहूँ तो येसु स्वांसे येसु स्वांसे पियाना स्वांसे डे मैं दिया कार काम करा मीन किए ना वा स्वामी ने अभी डे कावस्तावक देन पियाने ने स्वामिया अभी डे कावस्तावक देन मुकाद क्या नहीं एक वटकर हारा फोर दमन दुरु मैं और ते तिबु ना वे स्वामी ने कावस्तावक देन येसु स्वांसे कुरु सेरियाना गुड़ मुकाद पियाना स्वांसे डे किया नहीं पियाने ने मौन नंदन करने वाला तेरे समावेन ये सांस याद ना करवें किया ना स्वामी ने और याद मामत एका आप में आपको हिटिया वागे मामत मागे दारुओत एका आप में आपको तबला वागे राज चिरगेनी अन्न और याँ विसी सुधा नम कराऊ और आगे दाकुनु पासे इन्ना बिनिस मागे सेनग वागे राज चिर पामुनो अन्न मैं सेनग वागे राज चिर पामुनो अन्न किया शुद्धात में अनांसे आदावों से चाहे जीवित याद न्या गुरे कथा कर मिस सिरी नवा उन्हाँ से किया नवा स्वामी येसु सांस से पियाना नवा से रखिया नवा देव सभा उड़ में उदयसन उन्हाँ से कथा कर नवा एकावस्तावक एकावृद्धक मैं आवृत्ति तीन नड देन ऐ मैं के पोषण ये लाभान नड बुलवान द गियला स्वामी ने कावस्तावक देन अपने बैरी बैरी नड दी पशुगीय वसर तुल स्वामी नवा से बला बरुत्ते ने संपूर्ण करान नड Amen. Swami Nwansi Rona Vidiyat Apa Seve Apita Karan Beri Venni Nethi Swami Nwansi Rona Vidiyat Apa Chivite Kodanaka Karan Beri Venni Nethi Devan Nyansi Balaparuttu Nisthane Apita Denna Beri Venni Nethi Yesu Sansi Dharanganat Yesu Sansi Ki Aajnyawal Pavattan Apita Velava Nethi Venni Nethi Yesu Sansi Dharanganat अपने जीवित आसार तक में नड़ाती, येसु सांसे देना क्या ना, अपने तो सापलवत कमर नेतू थी नड़ाती, स्वामी नवांसे आस कमर बालवत देवी अनवांसे, अदो उन्नांसे अपने जीवित वेना सक करन नड़िया ना वा, येसु सांसे में उदय से न मेंदियात कार कम करन नड़िया ना वा, स्वामी ने कावस्ता वक मगे दारुवान देव सभा और देवी अनुमान से किया ना वा स्वामी ने माता पर सुई मार कट कमा कर रहा नेवत मम मूंड किया ला देन्ना नेवत मम मूंड आंगे वान ना नेवत मम मूंड प्रकाश करान ना मगे शुद्ध आत्म अनुमान से यावला मगे उन्हें सत्य दाव एलिदराव करान ना मूंग अत्तर इन्ने नवन बिनिस पैवरुन वाके की मारिया कार इटु करान नट अब गे अब अब अगर राज चिरे पामुन वान नेट नेवत बियाना नवान से कथा कर लगिए ना नेवत वशिस वत्ते स्वामिया कथा कर लगिए ना माम इन पशु पाल देरुवत यहाँ पर नेतनम एक कपादा मांड पुलुवान नहीं आउट अ कीवे एक पाल देरुवत यहाँ पर नेतंगे कपादा मांड पुलुवां केला आउ किए ना हालेलुया मगर दोनों सिखियाँ ने एक पाल दरु होती यहाँ पर पाल दरु है नेतनम मंगे कपल दमन नटिया ना वा अभी देव सेनग अभी देवी अनुमान से के मानुषियो स्वामी नाम से दाव से अवस्था वा कपिट दीलती बना वा देवचने किये ना वा देवी अनुमान से के वचने किये ना वा उनासे में दावस लूंडू करला दिवे ने एक मनुष्य कर गैलवी में आशा आवे ओयत ममत देवराज्यरी आई ओयत ममत धर्मिष्ठ व जीवत वे ओयत ममत उनासे की आज्ञा व परावत्तमें मैं पलों में लेबुन वाक्य की मिश्र कर में जीवत वे किए ने का उनासे बलापरुत्त वे ना वा एक आप इतिहास करने बैरी वे ने रहती कथा करने मटर आशास क्रिश्चियन मूल सेना कट एक टुकड़ा ने बैरी बने नहीं थी
නමුත් දෙවියන් වහන්සේ අවස්ථාවක් දෙනවා යේසුස් වහන්සේ යාඥා කරනවා පියාණනික අවස්ථාවක් දෙන්න මං යාලට ඔප්පු කරන්නම් ස්වාමීන් වහන්සේ මේ දවසේ කතා කරමින් කියනවා ඒක පළ දරුවොත් යහපත් පළ දරුවේ නැත්නම් මේ කපල දමන්නට යනවා සෙනෙවන්තේනි නව වසරක් උන්වහන්සේ අපට දීලා තිබෙන පළ දරන්නට කිදෙන කාමෙන් කියනවාද ස්වාමීන් වහන්සේ අවස්ථාව දීලා තිබෙන්නේ අපිව කපල නිරාගින්නට දාන්නට නොවේයි අපි කපල යක්ෂයාගේ වම් පැත්තට දෙන්නට නොවේයි අපිව කපල පාතාලයට ෂෙවෝලයට යක්ෂයාගේ මායිම් වලට යන්නට නෙමෙයි දෙවියන් වහන්සේ ඔයාලට මට ආදරය කරන නිසා මේ වසරේ තවස්තාවක් දීලා තිබෙනවා උන්වහන්සේගේ පැවුරුණ වගකීම ඒ කියන්නේ උන්වහන්සේ පළ දැරීම බලාපොරොත්තු වෙන දේ ඒ ගසින් උන්වහන්සේ බලාපොරොත්තු වෙන දේ උන්වහන්සේ මේ වසරේ ඉටු කරයි කියලා ආමේ උන්වහන්සේ අපි හැම කෙනෙකුටම සේවාවල් දීලා තිබෙනවා හල්ලෙලුයා අපිට පැවුරු නැම්ම වගකීමක් මේ අවුරුද්දේ අපි උන්වහන්සේට හරියාකාරව ඉටු කරන්නට ඕන උන්වහන්සේ ආඥාව හරියාකාරව මේ අවුරුද්දේ අපි ඉටු කරන්නට ඕන හල්ලෙලුයා ශුද්ධලෝක 4 19 වෙනි පදේ මොකද්ද උන්වහන්සේ කියන්නේ 4:19 මොකද්ද උන්වහන්සේගේ වචනේ කියන්නේ අපි හැම කෙනෙක් බලමු උන්වහන්සේගේ වචනේ මොකද්ද ශුද්ධලෝක 4:19 කියන්නේ කියලා ශුද්ධලෝක 4 වෙනි පරිච්ඡේදයේ 19 වෙනි පදය ස්වාමින් වහන්සේගේ පිළිගත යුතු අවුරුද්ද ප්‍රකාශ කරන්ටද උන්වහන්සේ මා එවූසේකයි ලියා තිබෙන ස්ථානයේ සොයාගෙන හල්ලෙලුයා ස්වාමීන් වහන්සේ දා සිනගෝගේදී කියනවා මේ වචනේ අරගෙන මොකද්ද ස්වාමීන් වහන්සේ පිළිගත යුතු අවුරුද්ද ප්‍රකාශ කරන්න උන්වහන්සේ මා එවුසේක අද දවසේ උන්වහන්සේ ශුද්ධාත්මයන් වහන්සේ වල තිබෙනවා මේ වසරේ ආරම්භයට මේ ඇසෙන සෙනකට ශුද්ධාත්මයන් වහන්සේ එළිදරව් කරමින් ඉන්නවා එදා යේසුස් වහන්සේ සිනගෝගේදී කියපු කාරණාව शुद्धात्मेंदेव ආමේ එනිසා අපිට වරදින්නට ඇති උනාසේ බලාපොරොත්තු වෙන දේ ඊට කරන්න නැතුව ඇති උනාසේ වසර අපෙන් බලාපොරොත්තු වෙලාම කාරණාව අපිට උනාසේට ඉෂ්ට කරන්න බැරි වෙන්නට ඇති දෙවියන් වහන්සේ කවුරුද්දක් අපිට දීලා තියෙන එක අවස්ථාවක් අපි උනාසේට පළ දරලා පෙන්වන්නට ඕන වචනේ කිව්වා අපි පළ දරුවේ නැත්නම් උනාසේ පළ දරුව තියාපත් නැත්නම් කපල දමන්නට යනවා කියලා. හාලෙලුයා. දෙවියන් වහන්සේ තුල එන මිනිස්සුયો පළ දරන්නට ඕන. සාර්ථකත්වයේ සඵලවත්කම තිබෙන යේසුස් වහන්සේ තුල රන් රිදී කාගේද? දේවචනේ කියන රන් රිදී සියල්ල මාගේ. අහස පොළව මේ ඇති සියල්ල මම පාලනය කරන්නේ කවුද? සර්වබරදාරි දෙවියන් වහන්සේ කවුද අපේ දෙවියන් වහන්සේ අපේ අවශ්‍යතාවය දන්නේ කවුද අපේ දෙවියන් වහන්සේ මම යන්නට ඕන මාර්ගය දන්නේ කවුද දෙවියන් වහන්සේ නැතිව අපට ඉදිරියට යාමක් නැහැ දෙවියන් වහන්සේගේ වචනේ කියන්නේ යේසුස් වහන්සේ නැතුව අපිට ඉදිරියට යනවා නම් දෙවියන් වහන්සේ අපට නැල්ලු ඒසුසන්ස මේ පොළොවට එව්වේ ඇයි? අපි නිසා මැදිහත් කාර්යකම් කරන්නට. හල්ලෙලුයා. අද තුන්නාස මැදිහත් කාර්යකම් කරමින් කියන්නේ මොකද්ද පියාණෙනි? මේ අතු කපල දාන්නට එපා. මේ ගහ කපල දාන්නට එපා. මේ සෙනඟ අයින් කරන්නට එපා. එක අවස්ථාවක් මේ සෙනඟට උන්නාසෙව දැනගෙනත් උන්නාසෙ අතහැර ගිය උන්නාසෙ දැනගෙනත්
උනාසයට කී කරුණ වුණ උනාසගේ නාමයේ දැරගෙනත් උනාසයට යටහත් නොවුන මේ මිනිස්යන් එක අවස්ථාවක් දෙන්න මේ අවුරුද්දේ දෙවියන් වහන්සේගේ වචනය තුල උනාසය තුල උනාසර ඔබින ලෙස ජීවත් වෙන්නට ශුද්ධකම ඔබින ලෙස ජීවත් වෙන්නට උනාස කැමති ලෙස ජීවත් වෙන්නට උනාසය දවසේ අවස්ථාවක් දීලා තිබෙනවා क्रियाकर स्वामी नवि शक्ति කෙලින් වී දෙවියන් වහන්සේට ප්‍රශංසා කළාය. හalleluya. මොකද කියන්නේ? බලව 18 අවුරුද්දක් දුර්වලකමෙන් දුර්වලකමේ ආත්මයක් ඇතුව කොයි ප්‍රකාරයෙන්වත් කෙලින් වෙන්නට බැරි ස්ත්‍රියක්. මොකද වචනේ කියන්නේ? අවුරුදු 18ක් අවුරුදු 18ක් හිටියලු එයාට කෙලින් වෙන්නට බැරුව ඒ කියන්නේ කොහොමද එයාට නැගිට ගන්නට බැරුව කෙලින් වෙන්නට බැරුව සිටියලු අවුරුදු 18ක ස්ත්‍රියක් අවුරුදු 18ක එක ස්ත්‍රියක් දුර්වලකමෙන් හැපිටා තබුසේක එකලේ මෑ ගිලින් වී දෙවියන් වහන්සේ ප්‍රශංසා කළෝය සිනේවන්තේනි අපි වසර 20ක් වසර 30ක් අපි ක්‍රිස්තියානි ජීවිතයේ වසර 50ක් වෙන්නට ඇති අද අපිට දෙවියන් වහන්සේ කාරණා විතු කරන්නට බැරිව අපි පසුතැවෙනවා වෙන්නට පුළුවන්. යේසුස් වහන්සේට අවස්ථාවක් දීලා බලන්න. යේසුස් වහන්සේ යාගේ ස්වාමියා කියලා එක අවස්ථාවක විශ්වාස කරලා බලන්න. 18 අවුරුද්දක් දුර්වලකමින් කෙලින් යන්නට බැරුව කෙලින් එන්නට බැරුව තිබු ස්ත්‍රියට ස්වාමීන් වහන්සේ තැබවලු ඇයි කෙලින් සිටගත්තලු දුර්වලකමෙන් මිදුණලු ඇයි දෙවියන් වහන්සේ ප්‍රශංසා කළාලු අපි දුර්වලකමෙන් ඉන්න නැති උනාසෙගේ උනාසෙ බලාපොරොත්තු වෙච්ච දේවල් උනාසෙට නොකර ඔයාගේ කැළවීමේ අවුරුදු ගාන අවුරුදු 100ක් වෙන්න නැති 10ක් වෙන්න නැති මං හිතනවා 100ක් තාම මෙතන කවුරුත් නැහැ කියලා අවුරුදු 10ක් 15ක් වෙන්න නැති ඈ 18 අවුරුද්දක් ඇයට මෙලෙඩේ තිබුණා ගෙලින් එන්නට බැරි රෝගයක් ස්වාමීන් අප අද අපිත් අපේ වසර ගාන තුල ගැලවීම ලැබුණ කාලය තුල අපි දැන් ක්‍රිස්තියානි ජීවිතය තුල ඉන්න කාලය තුල ස්වාමීන් වහන්සේ බලාපොරොත්තු දේවල් අපිට හරියට කරන්න බැරි වෙන්නේ නැති දේව ගෘහයට එනවා දේව වැඩේ කරනවා ස්වාමීන් වහන්සේ බලාපොරොත්තු විදිහට හරියටම කරන්න බැරි වෙන්නේ නැති අතන කිව්වේ මොකන්ද ස්වාමීන් වහන්සේ කවුරුද්දක් අපට දීලා තිබෙනවා හalleluya අපිත් මේ වගේ ඒ කෙලින් වෙන්නට බැරි වූ දුර්වලකමෙන් අපි දෙවියන් වහන්සේට සේවය කරන්නට ඇති ඒ කියන්නේ කොහොමද කොර වූ පූජාවන් ස්වාමීන් වහන්සේ ප්‍රසන්න නැති දේවල් කරමින් දෙවියන් වහන්සේ කැමති නැති දේවල් කරමින් අපි පසුගිය වසර දක්වාම අප ජීවිතය අපි ගෙවන්නට ඇති මමත් ඔබත් ගෙවන්නට ඇති ශුද්ධාත්මයන් වහන්සේ අද පියාණන් යේසුස් වහන්සේ පියාණන් වහන්සේ එවල තිබෙනවා දේව සභාවට සෙනඟ මැදියේ මේක අයින් කරගෙන උනාසය තුල දුර්වලකම අයින් කරගෙන කෙලින් වෙන්නට හalleluya अब वसर गाना क्रिस्तियाने जीवित तुला इन्ना डेदी देवी अनुवास के बैठे देवी अनुवास क्या मति बने दे
හරියට නොකරන්නට ඇති. දෙවියන් වහන්සේ නොදන්න සිටින්නට ඇති. දෙවියන් වහන්සේ ඈත් වෙලා ඉන්නට ඇති. නමුත් දෙවියන් වහන්සේ අද දවසේ ඔබ ආශිර්වාද කරලා ඔබගේ ජීවිතයට අලුත් නැගිටීමක් දෙවියන් වහන්සේ ගේන්නට යනවා. ආමෙන්. ඔබ දුර්වලකමෙන් ඉන්නට ඇති. දුබලකමෙන් ඉන්නට ඇති. දෙවියන් වහන්සේගේ දේවලින් ඉවත් වෙලා ඉන්නට ඇති. හරියට නොකර ඉන්නට ඇති. නමුත් දෙවියන් වහන්සේ අද ඔයාලට අත දබලා ඔයාව කෙලින් කරන්නට යනවා. දෙවියන් වහන්සේගේ මහිමය උදෙසා පල දරන්නට. ආමෙන්. උනාසල් දවසේ අවස්ථාවක් දීලා තිබෙන්නේ ඒකයි අපට. අලුත් වසරක් උනාසේ අපට දීලා තිබෙන්නේ ඒකයි. හල්ලෙලුයා. අපි ව නැගිටින පිලිස සුදාත්මය නාසේ මේ උදෑසන යේසුස් වහන්සේගේ නාමයෙන් උන්වහන්සේ අපව ආශිර්වාද කරන්නට යනවා. ආමෙන්. ඒ දුර්වලකමෙන් අපි මිදෙන්නට යනවා දවසේ. වසර කීයක් වුණත් අපි උන්වහන්සේට වැඩේ කරේ නැද්ද? දෙවියන් වහන්සේ අද දවසේ අපිව කෙලින් කරලා උන්වහන්සේගේ පළ දැරීම පිණිස අපි හැම කෙනෙක්ම අවස්ථාවක් දීලා උන්වහන්සේ නැගිටවන්නට යනවා. හාලෙලූයා. කී දෙනෙක් මේ බලය අත්දිනට සූදානම්ද? ආමෙන්. පසුගිය සිදු නැම්ම දෙයට තිත තබන්න. ඉරක් තියන්න නෙපා තිතක් තියන්න. පසුගිය වසර සිදුන අපි අදින් අතපසු වීම් දුර්වලකම් දුබලකම් දෙවියන් වහන්සේ දැනගෙන කරපු පාප අධර්මිෂකම් සේවය අතපසු වීම් ආඥා කඩ කිරීම සියල්ලට ස්වාමීන් වහන්සේ සූදානම් තිත තබන්නට. උනාසියව කෙලින් කරලා අලුත් ආත්මයක් ඇතුව බව නැගිටවන්නට යනවා. මුළු ක්‍රිස්තියානි සෙනගේ අතපසු වීමට කමා කරලා දුර්වලකම් වලට කමා කරලා ඔයාට නැවත දෙවියන් වහන්සේගේ ශුද්ධාත්මය කරන කොටගෙන බලයක් ලැබෙන්නට යනවා මේ වසරේ උන්වහන්සේ උදෙසා වියදම් වෙන්නට. ආමෙන්. ඔය දෙවියන් වහන්සේ දැනගෙන සිටියත් නොදැන සිටියත් අද දවසේ ඔබට අවස්ථාවක් දෙන්නට පුළුවන් නම් ජේසුස් වහන්සේට ඔබ නොදත් මාත් අමාරු දේ ඔබට සිතා ගන්න බැරි දේ මිනිස්සු නුවණට හිතා ගන්න බැරි දේවල් ඔයාගේ ජීවිතේ දෙවියන් වහන්සේ මේ වසර තුල කරන්නට යනවාමයි. ආමෙන්. ඒ බලේ දෙවියන් වහන්සේට තිබෙනවා. උන්වහන්සේ තද සදා කාලයටම ඒකාකාරයි. මා යාඥා කරන මා දේශනා කරන දෙවියන් වහන්සේගේ බලය කිසි දවසක අඩු වෙලා නැහැ. උනස්සගේ මුඛයෙන් පිට වුණ එක වචනයක්වත් හිස් වෙන්නට යන්නේ නැහැ. ඒක අපේ ජීවිතය ඉටු කරනවාමයි. ආමෙන්. උනස්සගේ අවස්ථාවක් අපිට දීලා තිබෙනවා. ආමෙන්. සුද්ධ මතේ 25:14 ඉඳන් 30 වෙනකම් අක කියවන්න ඔයා සාවධානව අසන්න. මම ඒක ඔබට විස්තර කරන්නට යන්නේ නැහැ. ඒක ඔබගේ සවනට ගන්න මොකද්ද කියලා. ශුද්ධ වූ මතෙව් 25 වෙනි පරිච්ඡේදයේ 14 සිට කුමක් හේඳ ඒ වනාහි අන් රටකට යන මිනිසෙක් තමගේ දාසයන් කැඳවා ඔවුන්ට තමා සන්තක දේ බාර දෙන්නාක් මෙන්ය. ඔහු එක්කෙනෙකුට තලෙන්ත 5ක්ද එක්කෙනෙකුට 2ක්ද එක්කෙනෙකුට 1ක්ද බැගින් එකිනෙකාගේ පුලුවන්කමේ හැටියටදී තමාගේ ගමන ගියේය. තලෙන්ත 5 ලැබූ තැනැත්තේ එවලේම ගොස් එයින් වෙළඳාම් කොට තවත් තලෙන්ත 5ක් ඉපදෙව්වේය. එසේම 2 ලැබූ තැනැත්තේද තවත් 2ක් උපදවා ගත්තේය. නමුත් 1 ලැබූ තැනැත්තේ ඉවත්ව ගොස් පොළව හාරා තමාගේ ස්වාමියාගේ මිල සංගවා තැබුවේය. බොහෝ කලකට පසු ඒ දාසයන්ගේ ස්වාමියා ඇවිත් ඔවුන් සමග ගණන් බැලුවේය. එවිට තලෙන්ත 5 ලැබූ තැනැත්තේ තවත් තලෙන්ත 5ක් ගෙනවිත් ස්වාමීනි ඔබ මට තලෙන්ත 5ක් බාර දුන්නේය. මෙන්න තවත් තලෙන්ත 5ක් උපදවා ගතිමි කීවේය. ඔහුගේ ස්වාමියා ඔහුට කතා කොට යහපත් වූ විශ්වාස උදාසය ඒ යහපත ස්වල්ප දේ ගැන නුඹ විශ්වාස වූෙහිය. බොහෝ දේ කෙරෙහි නුඹ අධිපති කරමි. නුඹේ ස්වාමියාගේ ප්‍රීතියට ඇතුළු වෙන්නේ යහුට කීවේය. තලෙන්ත 2 ලැබූ තැනැත්තේද ඇවිත් ස්වාමීනි ඔබ මට තලෙන්ත 2ක් බාර දුන්නේය.
මෙන්න තවත් තලෙන්ත දෙකක් උපදවා ගතිමි කීවේය ඔහුගේ ස්වාමියා ඔහුට කතා කොට යහපත් වූ විශ්වාස උදාසය ඒ යහපත ස්වල්ප දේ ගැන නුඹ විශ්වාස ඌෙහිය බොහෝ දේ කෙරේ නුඹ ආධිපති කරමි නුඹේ ස්වාමියාගේ ප්‍රීතියට ඇතුල් වෙන්නේ යහුට කීවේය එක තලන්තය ලැබූ තැනැත්තේ ඇවිත් ස්වාමීනි ඔබ නොඅපුල තැනින් කපා ගන්නා වූ නොඉස්ස තැනින් රැස් කරන්නා වූ කර්කස මිනිසෙකු බව දැනගතිමි එබැවින් මම බයව ගොස් ඔබගේ තැලෙන්තය පොළවේ සංගවා තැබීමි මෙන්න ඔබ සාන්තක දේයයි කීවේය ඔහුගේ ස්වාමියා හුට උත්තර දෙමින් දුෂ්ට වූ අලස වූ දාසය මා නොඅපුල තැනින් කපා ගන්න බවත් නොඉස්ස තැනින් රැස් කර ගන්න බවත් නුඹ දැනගෙන සිටියේද එසේ නම් මාගේ මුදල මිල ගනුදෙනු කරන්නන්ට නුඹ විසින් දිය යුතුව තිබුණේය එවිට මා ආකල මට අයිති දේ පොලියත් සමග ලබන්ට තිබුණේය එබැවින් ඔහුගෙන් තලෙන්තය හැරගෙන තලෙන්ත දසය ඇත්තාට දීපල්ලා මක්නිසාද ඇති තැනැත්තාට දෙනු ලබන්නේය ඔහුට බොහෝ වන්නේය නමුත් නැති තැනැත්තාගෙන් ඔහුට ඇති දේත් පහ කරනු ලබන්නේය ඒ නිෂ්ප්‍රයෝජන දාසයා පිටතට අන්ධකාරයේ දමාපල්ලා එහිදී හැඬීමත් දත්මිටි කෑමත් වන්නේයයි කීවේය ආමෙන් මං ඉදන් ඔබට ඇසුණා කියලා එක ඔබ මේ තලන්ත උපමාව ගැන දන්නවා එක ස්වාමීන් දෙවියන් වහන්සේ එකින්නෙක් කෙනාට පසුගිය වසරවල් වල යම් යම් කාරණාවල් බාර කරන්නට ඇති මෙතන වචනේ කියනවා කෙනෙකුට ලැබුණා වූ ප්‍රමාණය ගැන ලැබුණා වූ ප්‍රමාණය ගැන කියනවා පළවෙනි එක්කෙනාට කීයක් ලැබුණා කියලා කියනවද පහයි දෙවෙනි එක්කෙනාට දෙකයි ඊළඟ එක්කෙනාට එකයි හොඳයි මේකේ අපිට කියන වචනය තුල ස්වාමීන් වහන්සේ දුන්නා වූ දේවලින් ඒ පළවෙනි තනන්ත දෙවෙනි තනන්තත් ස්වාමීන් වහන්සේට පළ දැරීමෙන් ඒ ස්වාමියාට පළ දැරීමෙන් යහපත් දේවල් ඔප්පු කරා ඒකට දෙවියන් වහන්සේ සතුටු වුණා මයික කිව්වේ පසුගිය වසර පුරාවට අපිට එක එක ආකාර තැලන්ත අපිට ලැබෙන්නට ඇති ඔබ දෙවියන් වහන්සේට වැඩි කරලා දුන්නද දෙවියන් වහන්සේටයි ගෞරවය දීලා දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන ස්ථානයට ඔයාගේ ජීවිතේ කොට නැගුවාද එමත් මම ඔබට කියන අත්තිගාය උපමාව කිව්වේ මොකද්ද ඒක පළ ධර්ම නැත්නම් මං කපලා දානවා එසුසංශික මේ අවසරයට අවසර දෙන්න අපිට ලැබෙන්නේ නැති පසුගිය වසර පුලාවට යම් යම් වගකීම් අපි හරියාකාර දෙවියන් වහන්සේ ඍතු කළාද මෙතන මේ ස්වාමීවරුන්ගේ කතාවේ කියනවා පළවෙනියන් දෙදෙනත් ඒවා දෙගුණයක් කරලා දෙවියන් වහන්සේට පළ දැරීම ඔප්පු කළා දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ බලාපොරොත්තුෙන් ආවේ අවුරුදු 3 මාර්ග කාලයක් මේක පළ දරයි කියලා උනාසෙ අපිට දේව සේවයට දේව සෙනඟට උනාසෙ තැලන්ත දීලා උනාසෙ බලාපොරොත්තු වුණා අද මේ පොළොවේ ඉන්න ක්‍රිස්තියානි මිනිස්යන්ට ස්වාමීන් වහන්සේ අඳුරන මිනිස්යන්ට දෙවියන් වහන්සේ තැලන්ත දෙවියන් වහන්සේ ආශිර්වාද තිලා බලනවා උන් සාර්ථක මිනිස්සු වෙලා මට උන් ගෞරව ගේනවද කියලා පසුගිය වසර පුරාවට මේ අතපසු වෙන්නට ඇති එකක් ලැබුණ කෙනා මොනවාද කරේ ඔව් ඒක දෙවියන් වහන්සේට පළ දැරීමක් දුන්නේ නැහැ ඔව් නිදාසට කාරණා කිව්වා දෙවියන් වහන්සේ නිදාසට කාරණාව කියන්නට යන්න බෑ ඒක උන්වහන්සේ අලුත් අවුරුද්දකට අපේ ආශිර්වාද කරේ අලුත්කමේ ආශිර්වාදයකින් උනාසෙ අපි දුර්වලකමෙන් නැගිටේ වේකයි අපිව කෙලින් කරලා අපිව තබල තිබෙන්නේ ඒකයි උනාසෙ මේ අවුරුද්දේවත් අපි පළදරලා උනාසෙට වෙන්නයි කියලා දේව කැමැත්ත මොකද්ද ඔබ පළදරීමෙන් තමයි දෙවියන් වහන්සේට ගෞරව ගේන්නට යන්නේ උනාසෙට ගෞරව කරන මිනිස්සයාට තමයි යේසුස් වහන්සේගේ පියාණන් වහන්සේ ගෞරව කරන්නට යන්නේ අපි දෙවියන් වහන්සේ ගෞරව කරන්නට යන්නේ එහෙනම් අපි පළදරුවේ නැත්නම් දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන ස්ථානෙට අපිට එන්නට බෑ පලදරන්න නම් අපිට යේසුස් වහන්සේ නැතුව බෑ. අපි දෙවිස් වහන්සේගේ ආයතල යන්නට ඇති. යේසුස් වහන්සේගේ ආඥා කඩ කරලා යන්නට මම නැවත ඔබට කියන්නේ. නමුත් මේ අවුරුද්දේ දෙවියන් වහන්සේ අවස්ථාවක් දීලා තිබෙනවා. යේසුස් වහන්සේ පියාණන් වහන්සේ මැදිහත්කාරකම් කරලා අවස්ථාවක් දීලා තිබෙනවා.
मे आवृत्ति गस फलधराई मंगिकट उपकार करन्नम किया शुद्धव जीवत नदी पापिष्टव इन नदी आज्ञा कड़करन्न नदी लबुण वगकीम इष्ट करन्न नदी यदी पेवरुण दे हरियाकार करन्नट नदी यदी लबुण सेवय हरियाकार उन्नास इडु करन्न नदी यदी මේ අවුරුද්ද දෙවියන් වහන්සේ මේ බල මේ තැලන්ත අපට දෙන්නට යනවා. අපි ඔය ගෙලින් කරන්නට යනවා. දුර්වලකම එන්න අපෝ නැගිටින්න යනවා. අපි අවුරුදු 18ක් දුර්වල වෙන්න ඉඳි වසර 3ක් වෙන්නට පුළුවන්. අපි දෙවියන් වහන්සේ දැනගත්ත දා ඉඳලම උන්වහන්සේ ඕන විදියට ජීවත් වෙන්න නැතු ඇති. මා අනුව කෙනේන කෙනා තමයි පියාණන් වහන්සේගේ රාජ්‍යයට යන්නට යන්නේ. යේසුස් වහන්සේ අනුව වෙන පුද්ගලයා තමයි देवराज्य अन्े दिव्यान्वास विश्वास मनुष्य तम पलधर अन्े दिव्यान्वास के अदान बुद्धले तम जायगे अन्े ओयागे मगे दिव्यान्वास मेरुन देवी के अपड़ मे अवस्था दुनाव दिव्यान्वास मेरुन देवी के नग्न मे जीवत्व अपे दिव्यान्वास उन्नास उनासे जीवतुन के देवियानवासे मालो उनके देवियानवासे उनासे ने भाई उनासे जीवतुन के देवियानवासे ओए आगे तमाके देवियानवासे उनासे बोरु नोकिया ने देवियानवासे बोरु किया ने डो आगे मगे देवियानवासे मानुष्य एक ने भाई उनासे क्यों देगे ने तेवेन ने डे मानुष्य बुत्र एक ने भाई उनासे देवियानवासे आज दावसे तुनासे आप आशीर्वाद करने ध्यानवा अलुत कमे आशीर्वाद देगी अलुत कमे प्राणे की अलुत कमे आशीर्वाद की अवस्था दिन मे अवरुदे अभी कपल आईन करला निरागिन अभी फल धरला ओयाट मट वागे मगे पाउलट वागे मगे दिमाउपी अंट सहोदर सहोदरी अंट दरु अंट हेम के सार्थक निशा तमाई मे अवृद्ध दिव्या अवस्था कपीट दीला दिवेण हालेलुया ඔයා වැරදීමකින් අද දෙවියන් වහන්සේ ගුවේ ඩාවේ නැහැ වැරදීමකින් සුද්ධාත්මයන් වහන්සේ අද ඔයා රැස් කළේ නැහැ අද මේ දොරටුවෙන් මොකද්ද ಅಂತ කියන්නේ ඔබ ඇතුළට එන කල්ලිද පිටතට යන කල්ලිද ආශිර්වාද ලද්දේ උඹට විරුද්ධව සමන කිසි ආයුධයක් සඵල වෙන්නට යන්නේ නැහැ අපි ඇතුළට අද යම් කෙනෙක් මේ දොරටුවෙන් ඇතුළට ආවද ඔවුන් දෙවියන් වහන්සේ ආශිර්වාද කරන්නට යනවාමයි. ඔවුන්ගේ සියලු අවශ්‍යතාවය අද දෙවියන් වහන්සේ ඉටු කරන්නට යනවාමයි. උනසේ ජීවමානයි. ආමේන්. අපි අවසාන වශයෙන් බලමු. ගීතාවලිය 65 11 12 ඔබ මේ දවස්වල අසන්නා වූ හැම කෙනෙක්ම अंतर्जाले आरासा अपने सुपेदीम सदा संबंध करना कौमद श्या करना वचन अभी हम कहने मुखा दिया गीतावलिय हेट पास परिच्छेद कुलासा दुला पद ඔබ සුවකිය යහපත් කම නැමැති ඔටුන්නෙන් අවුරුද්ද සර්සන සේක ඔබගේ මාවත් වලින් සාරත්වය වැගිරෙයි ඒවා වනයේ පිට්ටනිවල වැගිරෙයි හෙල්ද ප්‍රීතිය නැමැති පටියෙන් සැරසී තිබේ ආමෙන් හල්ලෙලුයා නැවත කියවන්න නැවත කියවන්න හැම කෙනෙක්ම බයිබලෙන් බලලා 65 11 12 13 ඔබ සුවකිය යහපත් කම නැමැති ඔටුන්නෙන් අවුරුද්ද සර්සන සේක ඔබගෙ මාවත් වලින් සාරත්වය වැගිරෙයි ඒවා වනේ පිට්ට නිවල වැගිරෙයි හෙල්ද ප්‍රීතිය නැමැති පටියෙන් සැරසී තිබේ ගොදුරු බිම් සිව්පා රැළ වලින් පැලඳී යයි මිටියාවද්ද ගොයමින් වැසී තිබේ ඒවා ප්‍රීතියෙන් ගෝසා කරමින් ගායනා කරති හාලෙලූයා ආමෙන් මේ අවස්ථාව අපට දුන්න දෙවියන් වහන්සේ මේ අවුරුද්ද අපට උදා කරපු දෙවියන් වහන්සේ අපගේ දුර්වලකම දුබලකම පා කරලා අප ආශිර්වාද කරපු දෙවියන් වහන්සේගේ වචනය උනාසේ පොරොන්දු වෙනවා ආස පොළොව පා වුණත් පාව නොවන උනාසේගේ වචනයෙන් උනාසේ පොරොන්දු වෙනවා මොකද්ද කියන්නේ ඔබ සුවකිය යහපත්කම නැමැති ඔටුන්නෙන් අවුරුද්ද සරසනසේක ඔබගේ මාවත් වලින් සාරත්වය වැගිරෙයි
हालेलुया उन्नासे के यहाँ पर कम नेमती उठुन्ने क्या ने मुकद्द अपने गाओरो वेगे ने दिया उन्नासे के यहाँ पर कम नेमती उठुन्ने उन्नासे में आओ रुद्ध सरसान नटे आना वालो अपे मावत तुलीन उन्नासे दिन ना वो मावत तुलीन उन्नासे की वचने तुलीन उन्नासे की मावत तुलीन अपे मावत तले सारा उत्तेज वैगिरे नटे आना वालो एक तमाय देवी अन्नासे की परंदु उन्नासे की परंदु एक मुकादे उन्नासे की यहाँ पर कमें उन्नासे में आओ रुद्ध सरसान नटे आना वा हालेलुया उन्नासे के यहाँ पर कमें में आ वसर उन्नासे आशीर्वाद कराती उन्नासे के सारा उत्तेज अपे जीवित वर्ल्ड देती अपे मावत तले ए सार्थक आत्य उन्नासे देती උනාසෙ අපේ කොහොමද කියන්නේ උනාසෙ මිටියාවන්ත ගොයමින් වැසේ ඒවා ප්‍රීතියෙන් ഘോഷා කරමින් ගායනා කරන් ගොදුරු බිම් සිව්පාරලවල් පැලඳියයි මොනවාද කියන්නේ උනාසෙ අපගේ රැකියාවට ආශිර්වාද කරන්නට යනවා උනාසෙ අපේ ආර්ථිකය නිල් පාටට උනාසෙ අපේ ආර්ථිකය සාර්ථක විදියට සඵලවත් විදියට උනාසෙ මේ අවුරුද්ද අපට ආශිර්වාද කරන්නට යනවා भरण वेरदी वरद वतपसुवीं दुर्वलकं दुबलकं वलट उनासे कमाव दीला तित तीला अभी वायीन करला मैं अवरुद्ध उनासे अवस्थावा कपट दीला तिवेन एकाई यहापत कमें उनासे अप आशीर्वाद करला अपे जीवित सार्थक करन्नट उनासे पोरोंदु वेला तिवेनवा अपे मावत सार्थक करन्नट उनासे पोरोंदु वेला तिवेनवा वचने कीना गोदुरु बिम सीपाव रेलवल मुनाद अपे आर्थिक अपे रेखियाव अपे हिगकम उन्नासे संपूर्ण करला आशीर्वाद करन्नट यनवा ए आपत्कमेन उन्नासे अपो सरसद्दी हालेलुया मिटियावत गोयमिन वेसियाई हालेलुया ओयम कियन्ने मोनाद सार्थकत्वय मे अवुरुद्द उन्नासे अपो आशीर्वाद करन्नट यनवा स्वामी नांसे रावस्तावक दुन्नेत्तम येसु स्वांसे रावस्तावक देन्न में उदयसन मिदावल काले रावस्तावक देन्न बलन उनांसे रावस्ताव दीला उनांसे परीक्षा करला बलन उनांसे आसे काउल विवर करला इदम मंदिमेन तरम में आठ आशीर्वाद करने देगीला मामा देशना करने जीव देवी अनवांसे जीव माना ही उनांसे ये अदत सदा कालड में का कारई वेनास्वी में छाया वक्त उनांसे ने උනාසෙ කිව්වා නම් ඔබ සාර්ථකයි කියලා ඔබ සාර්ථකයි ආමේන් උනාසෙ ඔබට ආශිර්වාද කරනවා කිව්වා නම් ඔබට උනාසෙ ආශිර්වාද කරනවාමයි උනාසෙ බොරු කියන්නට මනුෂ්‍ය පුත්‍රයෙක් නොවේයි උනාසෙ බොරු නොකියන දෙවියන් වහන්සේ ආමේන් අපි අවිශ්වාස වෙන්නට ඇති නේ මේ අවුරුද්ද අපි අවිශ්වාස වෙන්නට ඇති කිය අවුරුද්දේ පසුකී දේවල් වලදී අපිට පැවරුණ වගකීම හරියාකාරව ඉටු කරන්න නැතුව ඇති. දෙවියන් වහන්සේ දැනගෙනත් දෙවියන් වහන්සේ නොදන්නා වගේ අපි ඉන්නට ඇති. නේ? දෙවියන් වහන්සේ දැනගෙනත් අපිට සඵලවත් වෙන්න බැරි වෙන්නට ඇති. දෙවියන් වහන්සේ දැනගෙනත් උන්වහන්සේ නියම කරපු ජයග්‍රහණ අපිට භුක්ති විඳින්න බැරි වෙන්නට ඇති. හැලෙලුයා. නමුත් මේ අවුරුද්දේ උනාසෙ පොරොන්දු වුණා මේ අවුරුද්ද උනාසෙ පොරොන්දු වුණා යේසුස් වහන්සේ සුදාත්මේ කන්නකොට මැදියක් කාර් කරමින් කිව්වේ ස්වාමීන් එක අවස්ථාවක් දෙන්න මම හාරලා පොර දහලා මේ අවුරුද්දේක දිනන්නට දෙන්න ස්වාමීන් වහන්සේ අවස්ථාවක් දීලා තිබෙනවා අපිට සතුටු වෙන්න සතුටු වෙන්න හලෙලුයා අවස්ථාවක් දීලා තිබෙනවා මේ අවුරුද්දේ අවස්ථාවක් දීලා තිබෙනවා ලෝකේ වසංගතයේ පීඩාවට බයව හිටියත් ඉදිරියට පැමිණෙන්න තිබෙන දේවල් වලට ලෝකේ මිනිස්සු බය හිටියත් දෙවියන් වහන්සේව දන්න ඔයාලට මට කිසි බයක් නැහැ
අපිට පෙරට උන්නාසෙ ගිහිල්ලා අපට උස්සති වෙන දැන් උන්නාසෙ සමතලා කරනවාමයි ඒක උන්නාසෙගේ පොරොන්දුව අපගේ පාද තවත් පැකිලෙන්නට උන්නාසිර තියෙන්නේ නැහැ අපේ දැස් වලින් කඳුළු වැටෙන්නට උන්නාසිර දබන්නේ නැහැ ආමෙන් ප්‍රීතිය නැමැති තයිලෙන් උන්නාසෙ අපව ආශිර්වාද කරනවා උනාසෙ අපේ කුස්සලාන උතුරා යන්නට උනාසෙ සලස්වනවා ආමෙන් උනාසෙගේ ආශිර්වාදය අපට පෝසත්කම ගෙන දෙන්නට යනවා මේ අවුරුද්දේ උනාසෙ අපට දුක එකතු කරන්නට යන්නේ නැහැ හල්ලෙලූයා මාදාන් දෙවියන් වහන්සේ තරම් බලවන්තයි ආමෙන් මා විශ්වාස කරන දෙවියන් වහන්සේ තරම් බලවන්තයි අපිට මාර්ගයක් පේන්නේ නැති වෙන්න නැති අපේ ඉදිරිය අපිට පේන්නේ නැහැ අපි බලාපොරොත්තු වෙන දේවල් අපිට පේන්නේ නැහැ නමුත් උන්වහන්සේ කියන්නේ මොකද්ද උන්වහන්සේ අපිට ප්‍රේම කරන බැවින් සියල්ල උන්වහන්සේ යහපත පිණිස අපිට සැලසුම් කරලා තිබෙනවා ඒ යහපත උන්වහන්සේ මේ වසරෙත් උන්වහන්සේ කිසුවකේ යහපත්කමෙන් උන්වහන්සේ අපව ආශිර්වාද කරලා තිබෙනවා ආමෙන් එනං උන්නාසෙ අපේ පක්ෂේ ඉන්නවා නම් කොහොමද අපි පරාජිත වෙන්නේ නේ? ඔයාගේ මගේ දෙවියන් වාසයේ උන්නාසෙ නම් කොහොමද අපි මේ පොළේ පරාජිතයෝ වගේ ඉන්නේ නේ? නෑ. උන්නාසෙගේ සාරවත්කමෙන්, යාපත්කමෙන් උන්නාසෙ අපව ආශිර්වාද කරනවා. අද දවසේම උන්නාසෙ ඔබ ආශිර්වාද කරලා ඉවරයි. ආමෙන්. උන්නාසෙගේ වචනේ කියනවා උන්නාසෙ අපට ප්‍රේම කරන නිසා උනාසෙ අපට සැලසුම් කරලා තිබෙන දේවල් අපි දැස් වලින් දැකලා නැල්ලු අපි සිත්තරට පැමිණලා නැල්ලු නමුත් සුද්ධාත්මයන් වහන්සේ අපිට දවස්පතා අපේ ජීවිතේ වෙන්න ඕන දේවල් උනාසෙ එලිදරව් කරනවා කියලා උනාසෙ අපට ප්‍රේම කරනවා ඒකනේ උනාසගේ ඒක ජාතක පුත්‍රයාවත් ඉතිරි නොකරගෙන මේ ලෝකෙට දෙන තරම් උනාසෙ ප්‍රේම කළේ ඔයනිසත් මන්නිසත් පාපයන් නොකරපු දෙවියන් වහන්සේව මැරෙන්නට සැලැස්සුවේ පාපයන් නොකරවුවා වූ යේසුස් වහන්සේ මේ පොළොවට එන්නට සැලැස්සුවේ උන්වහන්සේගේ ජාතකයේ පුත්‍රයා අපි නිසා මැරෙන්නට උන්වහන්සේ සැලැස්සුවේ ඔයාටත් මටත් තියෙන ආදරය නිසා එහෙනම් උන්වහන්සේ ආදරය කරන ඔයත් මමත් පරාජය වෙන උන්වහන්සේට තමයිද නෑ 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 එහෙම වෙන්නට දෙන්නේ නෑ උන්වහන්සේ ජීවතුන්ගේ දෙවියන් වහන්සේ උනාසෙ මේ වසර ඔයාව පූර්ණ ආශිර්වාදයෙන් සම්පූර්ණ ආශිර්වාදයෙන් උනාසෙ ඔබ ආශිර්වාද කරනවා ආමෙන් හalleluya hallelujah කී දෙනෙක්ේ නම් ඔයා ඒ දුබලකමෙන් නැගිටලා දැන් ඔයා කෙලින් වෙලා මේ වසරේ දෙවියන් වහන්සේට සාර්ථකත්වය ඔප්පු කරන්නට සූදානම්ද අමතක කරන්න එපා උනාසෙ කිව්වේ පල දරුවෝ තියාපත් लोकेट वसांगत वेदना देवल स्वामी असुगर ඔයාට මට විරුද්ධව සොන කිසි ආයුධයක් සඵල වෙන්නට යන්නේ නැහැ. සතුරා එක් මගකින් ඇවිත් සත් මගකින් එළියට යන්නට යනවා. හalleluya. ඒ දෙවියන් වහන්සේ රදත් ඒ බලය ඒ විදිහටම තිබෙනවා. ආමෙන්. හalleluya. හොඳයි ප්‍රශංසා නමස්කාර කණ්ඩායම වෙන්න. අපි ප්‍රීතියෙන් උන්වහන්සේට ප්‍රශංසා කරන්නට යනවා.